අම්මේ පద్මා උන්නේ අඩ නිින්දේ. ඇයි පුතේ මේ මහර අද නිින්ද යන්නේ නැද්ද? අද නම් කොහොමඩව නිින්ද යන්නේ නැහැ. ඇඳුමක් දාගෙන ඉන්න. ඇයි? පద్මා පුදුමින් ඇසුවාය. සර් ඇවිත් අම්මව බලන්න. පద్මා පුදුම වෙයි නැත. ඕ කිදිනකෝ මේ වහලයට එන බව ඇය දැනගෙන උන්නාය. අනේ මන්දා මේ දරුවා කරන දේවල්. එයා මෙහෙට එන්න ඕන කෙනෙක් නෙවෙයි අම්මේ. ඡායා ඇඳුම්බරව කීවාය. මං දන්නවා දරුවෝ. ඇවිත් ඉන්න හැටි බලන්න. මං වරදක් කළේ නැහැ කියලා අම්මට හිතෙයි. ඔයාලගේ දෛවයේ මිසක්ක ඔයාලා වැරදි නැහැ. පුතා යන්න මං එන්නම්. ඡායා සාලේට එද්දී ඔහු උන්නේ ඡායාරූපී දෙස බලාගත්තොරමයි. ඡායා ආශාවෙන් ඒ මොන දෙස බලා උන්නාය. ඔය පින්තූරේ ගත්තේ ඕ ලෙවල් රිසල්ට් ආපු දවසේ. මං ලස්සනද? ඔහු කතා කළේ නැත. තාම ඔහු ඒ රූපේ රසවිඳ අහවර නැත. කෝ අම්මා එනවා. ඡායා උන්නේ වශී වී ගිය දෙනෙතින් ඒ දෙනෙත් දෙස බලාගෙන. ඇයි මණික? අද මුළු ගේම පාටයි. පద్මා විනාඩියක් පමණ අසංක දෙස බලා උන්නාය. ඇගේ තුන් හිතම සමනල කන්ද පැටෙව්වක් මෙත් පිරී ගියේ. දැස් තෙමී ගී ඉබේටම තරුණයෙකුගේ මූණේ කලාතුරකින් දකින්නට ලැබෙන පින්බර පවිත්‍ර බව ඔහුගේ මූණේ ඇත ඇයට සිතුනි. අතිශය නිෂ්කලංක හදවතක් හිමෝ තම දීනියගේ සිත මේ මූණ ළඟදී ආදරෙන් පිටාර ගැලීම් පුදුමයක් නොවේය ඇයට සිතුනි. අම්මේ අසංක දුටුවන පద్මාට ඇඩෙන්නට ආවේ ඉබේටම. ඇය දිග සුසුමකින් ලය පුරවා ගත්තාය. පුතේ ඇයට ඉබේටම කියවෙනි. ඡායාට ඉවසුම් නැතිවිය. මං අම්මව බල්ලයන් අම්මේ ආවේ. අසංක කිවේ පద్මාගේ දෙපා ළඟ පාත්විය ඇයට වඳින අතරතුරේ. පద్මාගේ දෙනෙතින් කඳුළු හෝගා වැටුනි. ඇය ඔහුව නැගිටුවේ ඒ ඇඳුම් මැදේ. අම්මා මා එක්ක තරහද? ඔහු අහිංසක වැසුවේ. ඡායා කඳුළු උතුරන දෙනෙත් මිරිකා ගත්තාය. මං තරහ වෙන්නේ කොහමද? මං ආවේ අම්මගෙන් ඡායාව ඉල්ලා ගන්න. ඔයාගේ මේ රත්තරන් දුව ඇරෙන්න මට වෙන කාවවත් බඳින්න බෑ අම්මේ. අම්මා දන්නේ නැතු ඇති. සමහර විට මම අම්මටත් වඩා ඡායාට ආදරේ ඇති. මට ඡායාව ඕනේ අම්මේ. ඔහු ඇඬුවේ. පුතු ගහනක් දී වීපත් අම්මා කෙනෙකුට බලා සිටිය නොහැක. ඔහු අඬන්නේ කුඩා දරුවෙකු ලෙසේ. මහත්තයෝ අඬන්නේ බා මහත්තයෝ. අපි බලන් ඉන්නේ කොහමද? ඡායා අසරණ ඕගේ උරපතු වලින් අල්ලා මූණ මත දෝත තැබුවාය. මට ඡායාව දෙනවද අම්මේ? පద్මා දීනේ දෙස බැලුවේ බැලී ගිය දෙනෙතිනි. මගේ කිල්ල තව ආත්ම හත අටක් යනකල් ඔයාගෙම තමයි පුතේ. ඒත් හිත හදා ගන්න බලන්න පුතේ. ඔයා මේ කෙල්ලව හදලා තියෙන්නේ මලක් වගේ. ඇත්තටම මලක් වගේ. මං දන්නවා. මේ සුදු අත ඉස්සෙල්ලම ඇල්ලුවෙත් මම. මම මේ අත අල්ලගත්තේ අතාරින් නෙමෙයි අම්මේ. අතාරින්න බෑ මට. ඔහු ඡායාගේ සුරත භක්තිමත්ව අල්ලාගෙන කීවේ. ඡායා දෙතල්පොට තද කරගත්තේ තවත් ඇඬෙන් නිසාය. මං දන්නවා ඔයා වගේ හොඳ කොල්ලෙක් තව ආත්ම හත අටක් ගියත් මගේ කෙල්ලට ලැබෙන්නේ නෑ. ඔයා වගේ මගේ දුප්පත් කෙල්ලට කවුරුවත් ආදරේ කරන්නෙත් නැහැ. ඔයාලගේ අනාගතේ මොකද්ද කියලා මම දන්නේ නැහැ. මට හිතාගන්නවත් බෑ. ඒත් මගේ කෙල්ල තනි වුණත් ඔයා මගේ දුව නාස්තිකලා කියලා මං හිතන්නේ නැහැ. පුතා වගේ කෙනෙක් ලබන්න මගේ දුව පින් කරලත් නැහැ. ඔයා වගේ බෑන කෙනෙක් ලබන්න මම පින් කරලත් නැහැ. අපි දෙන්න මේ ආත්මේ පින් කරන්න. ලබන ආත්මයේදීවත් ඔයා මගේ කෙල්ලව ළඟ තියාගන්න. පద్මා කිව්වේ මැරගත් වේදනාවෙනි. මේ තරමටම පපුව පිච්චිගේ ජීවිතේ එකම එක දිනයකදී පමණි. ඒ ඡායාගේ පියා ජීවිතෙන් සමුගත් දිනේ. ඒ අහිමිවීම තරමටම මේ වෙන්වීමද වාවාගත නොහැක. මුළු ලෝකෙම එරෙහිුණත් මං ඡායාව බඳිනවා අම්මේ. අසංග කිවේ ශක්තිමන්ත ඡායාගේ සුරත අල්ලාගෙන. ඒ සුරතින් ගලාගෙන ආ ලේ පොදත් තම අත දිගේ ලයට ගලුණු ඇයට දැම්මේ. ඒ ආදරේ ලේ ගැටිති බව ඇය දැන උන්නාය. මං වගේම තවත් අම්මා කෙනෙකුට ගින්දර දීලා ඔයාලා බැඳලා වැඩක් නැහැ පුතේ. ඔයා ඔච්චර ලස්සනට හදන්න මට වඩා ඒ අම්ම දුක් විඳලා ඇති. අම්මා ඡායාට ආදරේ අම්මේ. දන්නවා පුතේ. ඒත් ඇයි පුතේ අපි තවත් මේ ගැන කතා කරලා පපු පුච්ච ගන්නේ? අම්මට කියන්න ඡායා මම ඔයාව බඳිනවා කියලා. අපිට අපි නැතුව ජීවත් වෙන්න බෑ කියලා අම්මට කියන්න. අසංග ඡායාවත හැරි අසරණව කීවේ. අම්මේ සර්ට බොන්න මොනා හරි. අනේ ඒකත් අමතකුණා. පුතා කාලා දින්නේ. පద్මාගේ වචන තුල රැඳුණු මෞසිනියසේ උණුසුමින් අසංගගේ හදවත පිච්චී ගියේ. තමාට අහිමි වුණොත් අහිමි වෙන්නේ ජීවිතේ ලැබෙන වටිනාම බිරිඳ පමණක් නෙවෙයි. ආදරණීය නැන්දම්මා කෙනෙක්ද අහිමි වෙයි. මට කන්න බෑ අම්මේ. ප්ලේන් ටිකක් හදලා දෙන්න. මට දිබහයි. පద్මා කුස්සියට ගියේ අඬමිනි. ඔවෙනි රත්තරන් ආත්මයක් අහිමි වී යාමෙන් පසු තම දිනේ කෙසේ හිත හදාගෙන සිටනවද කියා ඇය සිතුවාය. අදින් පසු තමාට සිත හදා ගැනීම විශාල ප්‍රශ්නයක් වනු ඇත. අම්මට අඬන්න එපා කියන්න බබා. මං හැමදාමත් එයාගේ බෑනම තමයි. ඒක හීනයක් නා. මගේ අම්මා එහිනිටත් ආදරේ කරයි රත්තරන්. හරියට මං වගේ. අද අපි තුන් දෙනා ඇඬුවා. මායි අම්මයි අඬන්නා. ඒත් මහත්තයෝ ඔයා අඬන්න එපා. මට මැණිකගේ කාමරේ පෙන්වන්න. ඔහු කඳුළු වවාගත් සිනාවත් සමගින් කීවේ. ඇය ආශාවෙන් සුරත දිගු කළාය. මගේ චූටි කාමරේ මොනා බලන්නද? හා එන්න. අසංක ඡායාගේ කාමරයට ගොස් ආශාවෙන් වටපිට බැලුවේ.
ඒ කුඩා යහන ලා රෝස පෑගත් ඇඳ ඇතිරිල්ලකින් සැරසී තිබිනි. අද වගේ රැයක මගේ පුංචි කාමරයට මගේ රත්තරන් ආවා කියන මතකේ විතරක් මට ඇති. ඒ සුවඳ මට ඇති. හැම රැයකම නිදාගනිද්දී මට මෙහෙමම බොයා බලන් ඉන්නවා මැවිල පෙනේ. මේ කාමරේ ඇතුළට එලා මේ පුංචි ඇඳේ වෙතිරිලා මං කල්පනා කරලා තියෙන්නේ ඔයා ගැන විතරයි. මගේ හීනේ උන්නේ ඔයා විතරයි. ඡාය අසංකගේ වතර බර වී කීවාය. අපි බැන්දර පස්සේ කොහේ ජීවත් වෙන්න ලැබෙයිද දන්නේ නැහැ. ඒත් එක දවසක් හරි මේ පුංචි ඇඳ උඩ අපි නිදාගමු. එච්චරයි මම කියන්නේ. අසංක ඡාය වඩාත් ලංව ඒ වතර බර වූවාය. ඇයි මෙනික? එකපාරක් එකම එකපාරක් මගේ ඇඳේ විනාඩියකට නිදාගන්න. ඔය කොට්ටෙට මූණ තියලා. ඔහේ ආහනට බර වී ඇයි කිව්ව ලෙසටම ඇගේ කුඩා නිල් රැලි දැමුව කොට්ටෙට හිස්ස දෙපුවේ. ඒ කොට්ටියම සුවඳේ. ඒ සුවඳ මොන සුවඳද කියා ඔහු නොදනී. මට මේ ඇති. මේ සුවඳ ඇති. හැමදාම හීනෙන් දැනෙනවා ඔයා මගේ ඇඳේ නිදාගෙන ඉන්නවා වගේ. ජීවිතය පුරාම මම මේ දවස රැක ගන්නවා. ඇයි ඒ වතර පාත්තේ වඩාත් පින්බර ලෙස ඔහුගේ හිස සිප ගත්තාය. යන් මහත්තයෝ අම්මා බලන් ඇති. මං ඉක්මනට මේ ඇඳට එනවා. හීනෙන් හරි එන්න. මං බදාගෙන නිදා ගන්නවා. නෑ මැනික හැබැයින් එනවා. ඡායා කිසිවක් කීවේ නැත. ජීවිතේ තමාට ඒ තරම්ම කාරුණික නොවන බව ඇය දනී. සිහිනයකට බාධාවක් නැත. ඒ අනන්තයටම බැලිය හැක. විඳිය හැක. තාත්තා ලස්සනට ගේ පොඩ හදලා තියෙනවා. හරි ලස්සනයි. අසංක සාලේට පැමිණ පද්මාගේ අතින් තේකගෙන කීවාය. එයා ජීවිතේම අම්බ කරලා ඔච්චරයි කරගන්න පුළුවන් උනේ. අම්මා දන්නේ කොහොමද මං ඉංගුරු තේවලට ආසයි කියලා. ඔහු සිනාසී ඇසුවේ. ඡායා හොරෙන් අම්මා දෙස බැලුවාය. මොනෝද ඇවිත් නොකියන්නේ. පිස්සෙක් වගේ කියවනවා. මාත් අහගෙන ඉන්නවා. ඔහු ඈවෙත හැරි බැලුවේ භක්තිමත් දැන්සිනි. ආදරය කරද්දි තරම් යෝතියක් අන් කිසි තැනක ලස්සන නැත. පුතේ දැන් ගෙදර යන්න. අම්මා බලාගෙන ඇති. දැන් රෑ 11ටත් කිට්ටුයි. මම තීරණයක් අරගෙන අම්ම ඉන්නේ. දෙදෙනම් කිසිවක් කිවේ නැත. තනි පංගලමේ ගෙදර යන ඔහුගේ හිත රිදවන්නට ඡායාට ලෝභ සිතුනේ. මං යන්නම් අම්මේ. ඔහු පද්මාගේ මූණ දෙස මොහොතක් බලා සිට පාත්ති ඇගේ වියපත් දෙකම් මුල් දයාබර ලෙස සිපගත්තේ. පද්මා ඇවිලී ගිය හදවතින් ඔහුගේ හිස අත ගෑවයි. කවර ආත්මයකදී හෝ ඔහු තමාට මුණ ගැසෙන්න ඇති බවක් ඇයට දැනුනි. බුදුසාරණයි පුතේ පරිස්සමින් යන්න. අසංක ඡායා සමග කලවරෙන් මිදුලට බැස්සේ. ඔහු යන අතරමඟදී ඇගේ සිනිඳු සුදු අතින් අල්ලා ගත්තේ. දැන් රෑ වෙලා රත්තරන් ගෙදර යන්න හොඳේ. මැඩම් බලන් ඇති. මගේ හොඳ පැටියනි. මේ මූණ දකින්නතෝ ගෙදර යන්න බැරුව ඉන්නේ. ඡායා ලෝභකමින් ඒ මූණ දෙස බැලුවාය. මෙවන් රැයක ඌව ගෙදර තබා ගන්නට හැකිනම්. මොකද එළු පෙටිය කැරගෙන්නේ. සංගවාගත් මදාසින් ඇය ඇසුවාය. ඌ ඉල්ලන්නේ මොනවද ගියා ඇදනි. මන් දන්නවා. අම්මට පේනවා. හිට දෙන්න. බෑ මෙතන කලුවරයි. අම්මට පේන්නේ නෑ. ඡායා කලුවර මැද දෙපතුල් වලින් ඉස්සී ඕගේ ගෙලත් නල්ලත් දෙකම් මුලත් සිප ගත්තාය. අර ඇඳට වෙලා අදරෑ නිදියගෙන හිට උදේ යන්න හිතෙනවා. ඔහු මූණ බෙරි කරගෙන කීවේ ආශාවන් බැඳීම් සුලලිත රැලිතසේ නැගින් නමුදු මේ දෛවයේ දිය බය රුදුරු සාගරය. යන්න මහත්තයෝ බබා නිදාගන්න. දැන් ඉන්ද යන්නේ අසංක. ඇඳේ සුවඳ තියෙනවනේ. පෙරලි පෙරලි ඉන්නවා ඉබේඹ. මයි යන්න. පරිස්සමෙන් හිමින් ඩ්‍රයිව් කරන්න. බුදු සරණයි. ඔහු වාහනේට නැග්ග පසුත් ඇය දෙස ලෝභගමින් බලා උන්නාය. අම්මට නුවරලි ගමන ගැන කිව්වද? අම්ම නොකිව්වත් දන්නව ඔයත් යනවා කියලා. ඡායා වාහනින් ඇතුළට අත දමා ඒ වත අත ගෑවාය.